දෙදස් විසි දෙක මේ වර්ෂයේ අප්‍රේල් මාසේ අටවෙනිදා වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා පාර්ලිමේන්තුවේ කතාවක් කරලා එතුමා ප්‍රකාශ කරනවා මෙහෙම කොහොමද රටක් බංකොලොත් කියලා ප්‍රකාශ කරන්න කියලා. නමුත් මහජන නියෝජිතයන් කිසිවෙක් ඒ අවස්ථාවේ එතුමා දෙස බල්ලා ඒ සඳහා පෙනී සිටියේ නැහැ. නමුත් අප්‍රේල් 12 වෙනිදා වෙනකොට රට බංකොලොත් බව සීල් කරා. සම්පූර්ණ නීති විරෝධී. මේක නිතර නිතර මතක් කරන්නේ අනිත් අය මතක් නොකරන නිසා. දැන් මේ නීති විරෝධී ක්‍රියාවලිය සිදු වුණාට පස්සේ අපි ඔබත් මමත් ණයක් ගත්තාම ගෙවන්න බැරි නම් අපි පළවෙනි ඉල්ලීමක් කරනවා අපි ණයකරුගෙන් කරුණාකර මාස දෙකක් කල් දෙන්න කියලා. පළවෙනි දවසේම කියන්නේ දෙන්නේ නැහැ කියලා. අඩු ගානේ මාස දෙකක් තව කල් ඉල්ලනවා. එහෙමයි සාමාන්‍ය ගමේ ණයකරුවෙක් ක්‍රියා කරන්නේ. එතකොට රාජ්‍යයක ණයකරුවෙක් ක්‍රියා කරන්න ඕන විදිය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ කියලා තිබෙනවා. හිතුමතේට කරන්න බෑ. එහෙනම් හිතුමතේට කළා තිබෙනවා. එවැනි විනාශ කරපු ආර්ථිකයක් සම්බන්ධයෙන් මහජනයා දන්නවා රටේ සැබෑ තත්ත්වය. ඒ සැබෑ තත්ත්වය අනුව කෝවිඩ් නිසා පාරේ වාහන තිබුණේ නැහැ. කෝවිඩ් නැති වුණාට පස්සේ පෙට්‍රල් ඩීසල් භූමි තෙල් නැති නිසා පාරේ වාහන තිබ්බේ නැහැ. එහෙනම් දැන් පාරේ වාහන ආපහු ක්‍රමක්‍රමයෙන් පාරට එමින් තිබෙනවා. ගෙදර ගෑස් තිබුණේ නැහැ. පුටු මේස කඩලව් වෙන තැනට පත් වුණා. එතකොට දරුණු ප්‍රතිවිපාක විඳින්න සිදු කරා අපේ ආර්ථික රටාව තුළ. එහෙනම් පාර්ලිමේන්තුවේ මහජන නියෝජිතයන් 225 දෙනාගේ ප්‍රධාන වගකීම වන්නේ මේ වැරදී තිබෙන මූල්‍ය ප්‍රතිපත්තිය නිවැරදි කිරීම සඳහා පියවර ගන්න. එහෙනම් යම් කිසි අපේ රටේ බදු ක්‍රියාවලිය තුළ යම් අයථා ක්‍රියාවලියක් සිදු වෙනවා නම් මහජනයා නොදන්නවාට මහජනයාම තමයි ඒ ක්‍රියාවලියන වඳිගවන්නේ. උදාහරණයක්ට ගත්තොත් අපේ ප්‍රධාන මර්මස්ථාන හැටියට ගත්තොත් දේශීය ආදායම් දෙපාර්තමේන්තුව, එහෙම නැත්නම් රේගුව, එහෙම නැත්නම් අපි කල්පනා කරලා බැලුවොත් වෙනත් අපේ තිබෙන ප්‍රධාන ආයතන, ඒ කියන්නේ එක්සයිස් ඩිපාර්ට්මන්ට් එක, මේ වගේ ආයතන දිහා බැලුවාම මේ ආයතන ක්‍රියාවලිය තුළ යම් කිසි අයතා සිදුවීම් සිදු වෙනවා නම් ඒ අයතන සිදුවීමේ අවසාන ප්‍රතිඵලයේ භුක්ති විඳින්න සිදුවන්නේ මහ ජනතාවටමයි. යම් කිසි අයතා ක්‍රියාවලියක් සිදු නම් එයින් සිදුවන්නේ මහ ජනතාවටමයි. එහෙනම් මම දැක්කා ඊයේ දේශපාලන පක්ෂ ගණනාවක් එකතු වෙලා පොත් දෙකක් කෙලි දැක්වුවා. ඒ පොත් දෙක මම කියවලා බැලුවා. මේ පොත් දෙකේ සඳහන් කරුණු කාරණා සමහර කරුණු කමක් නැහැ වැදගත්. හැබැයි මේ කණ්ඩායමට මේරට බංකොලොත් කියලා ප්‍රකාශ කරද්දී රටේ දේශපාලඥයෝ රටින් පිටවෙලා යනකොට රටේ දේශපාලඥයන්ගේ පවුල් සහ දරුවන් ශ්‍රී ලංකාවෙන් පිටමං කළ යවනකොට ආරක්ෂාව සඳහා මේ කණ්ඩායමට මේ කරුණු කාරණා ඉදිරිපත් කරන්න තියෙන පාර්ලිමේන්තුවේ. එතකොට පාර්ලිමේන්තුවේ ඉදිරිපත් නොකර මේක හන්දිවල ඉදිරිපත් කරන එකේ මම හිතන්නේ නැහැ ඒකේ එච්චර ප්‍රයෝජනයක් තියෙනවා කියලා. කමක් නැහැ. ඒ පොත් දෙකේ තියෙන වැදගත් කාරණා අර රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ඉදිරිපත් කළ තිබෙන ජාතික සභාවට බලන්න පුළුවන්.